ආයිබෝවන් කියලා ඔයාලා අදත් නර්ස් චම්පි channel එකට මම පිළිගන්නවා. ඒත් එක්කම අද මම මේ වීඩියෝ එක කරන දවස තමයි අප්‍රේල් මාසේ 16 වෙනිදා. ඉතින් මේ ගමම මම ඔයාලට අලුත් අවුරුදු සුබ පැතුමකුත් එක් කරන්න කැමතියි. මම ඔයාලට විශ් කරන්නේ ඔයාලගේ හැම බලාපොරොත්තුවක්ම ඉෂ්ට වුණ සතුටින් සැනසුමෙන් ගත කරන්න පුළුවන් අලුත් අවුරුද්දක් වේවා කියලා තමයි. ඉතින් මම හිතුවා මේ වීඩියෝ එක හරහා ඔයාලට අද වෙනස්ම පණිවිඩයක් දෙන්න. මොකද මම හිතුවා ඔයාලා මේ වෙලාවේ ඔයාලා ගෙවන කාලයත් එක්ක මට දෙන්න පුළුවන් පණිවිඩය මොකක්ද කියලා. ඉතින් මට හිතෙනවා ගොඩක් වෙලාවට කාලයක් තිස්සේ මම කතා කරන්න හිටපු මාතෘකාවක් තමයි අපි කොහොමද අපේ නර්ස් කෙනෙක් විදිහට අපිට ඉගෙන ගත්ත අපේ නර්සිං ethics fundamentals of nursing මේවත් එක්ක අපි කොහොමද ඇත්තටම නර්ස් කෙනෙක් විදිහට අපි ගෞරවය රැකගෙන අපි ගාවට එන රෝගියාටත් අපි ගැන ආදරයක් ඇති වෙන විදිහට අපි කොහොමද මේ රටෙත් මම වැඩ කරන රටෙත් අපේ ලංකාවෙත් තවදුරටත් ඒක වපුරවන්න කරන්න පුළුවන් කොහොමද කියන එක ගැන අපි කතා කරමු කියලා. ඇත්තටම මේක හැමෝටම ඉන්ට්‍රෙස්ට් වෙන මාතෘකාවක් නෙවෙන්න පුළුවන්. ඒ වුණාට මං මුලදීම මම කියපු වීඩියෝ එකේදී කියපු දෙයක් තමයි මම ඉගෙන ගත්ත දේ මම බෙදා ගන්න කැමතියි කියලා. ඉතින් මම අවුරුදු 30ක විතර අතීතයට ගියොත් මට මතකයි අපිට අපේ නර්සිං ට්‍රේනින් එකේ ස්කූල් එකේ අපේ සිස්ටර්ස්ලා කියලා දුන්නේ මොනවද කියලා. අපි ට්‍රේනින් ස්කූල් එකේ ඉන්නකොට අපි හරි ආසයි වෝඩ්ස් වලට යන්න. මොකද අපිට කීවේ අපේ රෝගීන් අපිට කතා කරේ පොඩි මිසීලා කියලා. ඉතින් පොඩි මිසීලා එනකම් මං අදටත් ඔයාලා ට්‍රේන් වුණ නර්ස් කෙනෙක් නම් අදටත් පොඩි මිසීලා එනකම් බලාගෙන ඉන්න ගොඩක් රෝගීන් ඉන්නවා. ඇයි පොඩි මිසී වෙනකම් බලන් ඉන්න රෝගීන් ලොකු මිසී වුණාට පස්සේ නැත්තම් අපි ක්වොලිෆයිඩ් වුණාට පස්සේ බලන් ඉන්නේ නැත්තේ. ඒ කියන්නේ අපේ ගතිගුණ වෙනස් වෙනවා. ඉතින් අපි කොහොමද මේ ආදරේ ගෞරවය හැමදාම තියාගෙන අපේ රෝගීන්ට සලකන්නේ. ඉතින් මම ඇත්තටම නර්සිං ට්‍රේනින් ටියුටර් කෙනෙක් නෙවෙයි. ඒ වුණාට මම මේ කියන්නේ මම මගේ අවුරුදු ගානත් එක්ක තියෙන අත්දැකීමුත් එක්ක මම අදටත් නර්ස් කෙනෙක් විදිහට ඉගෙන ගත්ත දේ අදටත් මම ඒ දේවල් ප්‍රැක්ටිස් කරන එක මම ඇත්තටම ගේ ටීම් එකේ ඉන්න නර්ස්ලාගෙනුත් මම බලාපොරොත්තු වෙන්නේ ඒ දේම තමයි. ඉතින් එතකොට විශේෂයෙන්ම කියනවා නම් අපි මුලින්ම අපිට ලෙඩෙක්ම මුණ ගැහින්නේ සමහර විට වාට්ටුවකට ආවට පස්සේ එහෙම නැත්නම් අපි ඔයාලා ඇඩ්මිෂන් එකත් එක්ක සම්බන්ධ වෙනවා නම් මුලදීම රෝහලට එනකොට. එතකොට අපි මම හිතනවා මම මේ කතා කරන දේවල් UK හරි වෙන රටකට හරි යන්න බලන් ඉන්න නර්ස්ලා ලංකාවේ ඉන්න නර්ස්ලා ඔයාලටත් ඒ වගේම එහෙම නැත්නම් ලංකාවේ මේ අපේ නර්සිං කරන අපේ වෘත්තියේ යෙදෙන මගේ සහෝදරයෝ ඕගොල්ලන්ටත් ඒ වගේම ඔයාලා වාට්ටුවක් බාරව ඉන්න හෙද සොයුරියක් නම් සිස්ටර් කෙනෙක් නම් එහෙම නැත්නම් එතනින් එහාට ගිය මේට්‍රන් කෙනෙක් එහෙම කෙනෙක් නම් මේ ප්‍රැක්ටිස් එක තැනක ඉඳි පටන් ගත්තොත්
මම හිතනවා අපි නැති වෙලා යන ගුණධර්ම එකිනෙකාට ගෞරව කරගෙන යන එක අපිට කොහෙන් නැතත් අපේ හොස්පිටල් එකෙන් පටන් ගන්න පුළුවන් කියලා. ඉතින් පණිවිඩය තමයි මං අද දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මම කියන්නම් අපිට ලෙඩෙක්ව මුලින්ම මුණ ගැහුණොත් අපි කොහොමද මෙහි UK වලදී අපි ඒ ලෙඩාව පිළිගන්නේ කොහොමද අපි ඒ සම්බන්ධතාවය ගොඩනගා ගන්නේ කියලා. මෙහෙට අපිට රෝගියෙක්ව කොතනදී මුණ ගැහුණත් සමහර විට ඇම්බියුලන්ස් සර්විස් එකක වැඩ කරන කෙනෙකුට ඇම්බියුලන්ස් එකේ වැඩ කරන අයට පේෂන්ට්ව හම්බ වෙන්නේ එයාගේ ගෙදරට ගියාට පස්සේ. එහෙම නැත්නම් ඇඩ්මිට් මේ අපි හොස්පිටල් එකේ ඇඩ්මිෂන් A&E එකේ හරි වෙන මුල ගැහෙන මේ හදිසි අනතුරු ඒ වගේ තැනකදී නම් ඒ තැන තමයි මුල්ම තැන. එහෙම නැත්නම් ලෙඩා වාටුවක ඕල්රෙඩි ඉන්නවා නම් හැම ෂිෆ්ට් එකෙන් ෂිෆ්ට් එකටම අපිට හම්බ වෙන්නේ ගොඩක් වෙලාවට අලුත් රෝගියෙක් වෙන්න පුළුවන්. එතකොට කොහොමද අපි මෙහෙදී අපි මුලදිම අපි හිතමු එක්සාම්පල් එකක් විදිහට මම තමයි වාට්ටුව බාර ගන්න යන්න උදේට යන නයිට් ෂිෆ්ට් එක ඉවරලා යන නර්ස්ලාගෙන් වෝඩ් එක බාර ගන්න යන්නේ නර්ස් මම මගේ හෑන්ඩ් ඕවර් එක ගත්තට පස්සේ මම මගේ වෝඩ් එකට ගිහිල්ලා මගේ පේෂන්ට්ස්ලට මම ඒගොල්ලන්ට ග්‍රේට් කරනවා නම් ගිහිල්ලා ග්‍රේට් කරලා මම තමයි ඔයාලා බලාගන්න නර්ස්ද මම කවුද කියලා ඒගොල්ලන් එක්ක කතා බහ කරනවා. එතකොට අර රෝගීන්ට දන්නවා දැක්ක ගමන්ම අනේ අද මම බලාගන්න ඉන්නේ මේ මිසි මට මේ ඒගොල්ලන්ට දන්නවා මං කා ගාවටද යන්න ඕනේ කතා කරන්න. එතකොට ඇතිවෙන අපි වෝඩ් එකට ගිහිල්ලා ඒගොල්ලන්ට ගුඩ් මෝර්නිං කියලා කතා කරලා මම කවුද කියලා කතා කරගෙන කරගමම ඒගොල්ලන්ගේ මම හිතනවා අර රෑ තිස්සේ නිින්දක් නැතිව හිටපු පේෂන්ට් කෙනෙක්ගේ එහෙම නැත්නම් එයාලා පේන් එකකින් ඉන්න කෙනෙක් නම් හරි අපහසුවකින් ඉන්න කෙනෙක් සමහර විට එයාලගේ දරුවෝ කවුරුත් ඇවිල්ලා නැහැ බලන්න දැකලා නැහැ. ඉතින් හරි පීඩනයකින් තමයි ගොඩක් වෙලාවට මේ රෝගීන් ඉන්නේ. එතකොට අපි රෝගියා වෙලා බැලුවොත් අපි හිටියනම් ඒ ඇඳේ රෝගියෙක් විදිහට අපි ඒ හැඟීම් අපිට කොහොමද දැනෙන්නේ කියන එක අපි තේරුම් අරගෙන රෝගියා ගැනත් අපි හිතුවොත් මං හිතනවා අපිට එතනින් එහාට අමුතුවෙන් පින් රැස් කරන්න ඕනේ නැහැ. අපි ලෙඩා ගැන හිතන ටිකම අපිට අපේ දවසට හොඳටම ඇති. ඉතින් මං හිතනවා අපි නර්ස් කෙනෙක් විදිහට 12 hour shift එකක් වෙන්න පුළුවන් 6 hour shift එකක් වෙන්න පුළුවන්. ඉවර කරලා ගෙදර යනකොට මොනවද ඔයගොල්ලන් ගෙනියන්නේ? අපි ගෙනියන්නේ අර දවසේ කරපු සමහර විට ටොයිලට් එකකට යන්න අපහසුවෙන් හිටපු රෝගියෙක්ව එක්කගෙන ගිහලා එයාගේ අපහසුතාවයට උදව් වුණා වෙන්න පුළුවන්. කවුරු හරි කියන්න තියෙන අසරණකමක් කියනවා අහගෙන හිටපු දේ වෙන්න පුළුවන්. මං හිතන්නේ මේ දේවල් අපිට දැන් අමතක ගෙන යන දේවල් කියලා තමයි මට හිතෙන්නේ ගොඩක් වෙලාවට. ඉතින් මම තවත් එකම කියන්න ඕනේ කවුරු හරි අපිට රෝගියෙක් හමු වුණාම අපි අඳුන්වලා දුන්නට පස්සේ අපි මෙහෙදි ප්‍රැක්ටිස් කරන දෙයක් තමයි පේෂන්ට්ගෙන් අහනවා මගේ නම මමයි වගේ නර්ස් අද ඔයාගේ ගොඩක් වෙලාවට අපේ රෝගීන්ගේ නම් ගහලා තියෙනවා මේ බෙඩ් එකේ above bed
බෝඩ් එකක් තියෙනවා. ඒ බෙඩ් එකේ පේෂන්ට්ගේ නම ගහලා තියෙනවා. එතකොට ඔයාගේ නම මේකද? ඔයාට මම මොන නම කියලාද කතා කරන්නට ඔයා කැමති කියලා. එතකොට ඒ වගේ ගෞරවයක්, රෙස්පෙක්ට් එකක් දීලා තමයි අපි ලෙඩත් එක්ක සම්බන්ධතාවය ඇති කරගන්න ඕනේ. ඉතින් මම හිතන්නේ මම කියපු මේ දේවල් අතර ගොඩාක් දේවල් තියෙනවා. ඉතින් හිතන්න, ප්‍රැක්ටිස් කරන්න. ඉතින් UK හරි වෙන රටකට යන්න බලාගෙන ඉන්න කෙනෙක් නම් මේවා දේවල් ගැන හිතන්න ප්‍රැක්ටිස් කරන්න. ඒ වගේම ලංකාවේ ප්‍රැක්ටිස් කරන ඔයාලටත් අපේ ලංකාව තවදුරටත් ලස්සන කරන්න ওই වගේ තැනකින් පටන් ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා වෙනස්ම පණිවිඩයකින් මං ආයේ හමු වෙනකන් අදට මං මේ ඇති අපි කතා කරා. ඔයාලට හැමෝටම සුබ දවසක් ඊළඟ වීඩියෝ එකකින් හමු වෙනතුරු